හැමෝටම සුබ දවසක්. ඔයා මේ එකතු වෙලා ඉන්නේ Python lesson series එකේ 5 වෙනි lesson එකත් එක්ක. එතකොට අපි කලින් lesson එකේ කතා කරා මොනවද data types කියන්නේ කියලා. මේ වීඩියෝ එකෙන් කතා කරමු අපි ඒ කතා කරපු data type එකක් ගැන. ඒක තමයි numbers. numbers කොහොමද Python වල use වෙන්නේ කියලා අපි මේ වීඩියෝ එකෙන් බලමු. මම slide එකට යන්නම්. Python වල numbers කතා කරද්දී අපිට numbers type තුනක් හම්බෙනවා. එකක් තමයි int, ඒ කියන්නේ integer, දෙවෙනි එක float, තුන්වෙනි එක complex. මේ type තුන තමයි අපිට හම්බෙන්නේ Python වල numbers data type විදිහට. Python වලදී integers අපිට හම්බෙන්නේ int කියලා. int sign එකෙන් තමයි අපි integer එකක් කියලා ඒක අඳුරගන්නේ. එතකොට මේ integer කියන number type එක positive හරි negative හරි, ඒ කියන්නේ ධන හෝ ඍණ වෙන්න පුළුවන්. වැදගත්ම කාරණය තමයි integer එකක් කියන්නේ පූර්ණ සංඛ්‍යාව. එතකොට දශම ස්ථානයක් අපිට integer වලදී හම්බෙන්නේ නැහැ. ඒ වගේම Python 3 එකේ අපිට integer එකක් හදන්න පුළුවන් size එක Python වලදී unlimited කියලා කියනවා Python 3 එකේදී. ඒ වගේම අපිට Python 3 වලදී long integer කියන type එක හම්බෙන්නේ නැහැ. ඒ කියන්නේ අපිට integer type එක Python 3 වලදී unlimited හින්දා අපිට long කියලා type එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. ඊළඟට තමයි අපිට හම්බෙන්නේ float type එක. float type එක කියන්නේ float type එක කියන්නේ දශම ස්ථාන. ඒ කියන්නේ අපිට Python වලදී දශම ස්ථාන තියෙන number එකක් අගයක් variable එකකට දාගන්න ඕන නම් එතකොට ඒක float type එකෙන් තමයි අපිට දාගන්න පුළුවන්. ඊළඟට complex numbers. complex numbers කියන්නේ අපි දන්නේ නැති කොටසක් තියෙනවා මේ number එකේ. ඒ කියන්නේ අපි හිතාගත්ත part එකක්. එතකොට මේ complex numbers තියෙන්නේ මෙන්න මේ a+bj කියන format එකට තමයි තියෙන්නේ complex numbers. එතකොට අපි බැලුවොත් මේ integer, float සහ complex කියන එක Python shell එකේ ඔයාලට පැහැදිලි වෙයි මොකක්ද මේ කියන්නේ කියලා. හොඳයි, මම Python shell එක open කරගන්නම්. හරි, මම දැන් ඉන්නේ Python shell එකේ. අපි දැන් බලමු int type එකෙන් variable එකක් x සමානයි. එතකොට අපිට මේක int type එක, මොකද මේක ධන හෝ ඍණ සංඛ්‍යාවක් වෙන්න පුළුවන්. ඒ වගේම දශම ස්ථාන තියෙන්න බෑ. එහෙනම් අපි දැන් මේකේ type එක ගත්තොත් print type එක අපේ මේ කියන variable එකේ එනවා අපිට int type එකෙන් මේක තියෙන්නේ කියලා. එහෙනම් අපි මේ විදිහට තමයි int එකක් අඳුරගන්නේ. ඊළඟට අපි float එකක් බැලුවොත් y සමානයි 1.5 y සමානයි 2.5 කියලා තියලා අපි මේකේ type එක බැලුවොත් අපිට එනවා මේක float එකක් කියලා. හරි, එතකොට int හරි float හරි, ඒ වගේම ඊළඟට බලමු complex number එකක්. එතකොට අපි z කියන අගයට දෙමු
3 plus 5j 5j මේක ටයිප් එක දැන් අපිට බලා ගන්න ඕනේ ඉසර් ටයිප් එක එනවා කම්ප්ලෙක්ස් කියලා. එතකොට නම්බර්ස් අපිට හම්බෙන්නේ මෙන්න මේ ටයිප් තුන තමයි Python 3 එකේදී int dot සහ complex. හොඳයි අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු මෙන්න මේ int type එකෙන් තියෙන එකක් කොහොමද float වලට හරවන්නේ float type එකෙන් තියෙන එකක් කොහොමද int වලට හරවන්නේ. ඒ කියන්නේ එක type එකක තියෙන data එක තවත් type එකකට අපි හරව ගන්නේ කොහොමද කියලා. අපි ඒකට කියනවා type casting කියලා. එතකොට අපි එහෙනම් මේ වීඩියෝ එකෙන් ඊළඟට හම්බෙමු.